සුබ දවසක් වේවා ඔයගොල්ලන්ට. අද මම ඔයගොල්ලන්ට මයික් ෂෙල්ලි පෙන්වන්න ගන්නවා. අනිත් ගාලික් රයිස් එකක් හදාගන්න කොහොමද කියලා. අපි මුලින්ම බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. මුලින්ම අවශ්‍ය වෙනවා තම්බාගත් බාස්මති බත් ග්‍රෑම් 300. ඊළඟට මම ලෑස්ති කරන්න තියෙනවා ඊට කපාගත්තු රටලුණු ග්‍රෑම් 200. ඊට අමතරව අවශ්‍ය වෙනවා හබයට තේ හැන්ද. ඊළඟට අවශ්‍ය වෙනවා තලාගත් සුදුරුණු බික් 4-5ක් විතර. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා රම්ප කෑල්ල, කරවිංච කොළ කිහිපයක්, එනසාලට, කුරුදු පොතු සහ කරාමනේටි. ඊට අමතරව අවශ්‍ය වෙනවා එළවල තෙල් මේසෙන්දි 4-5ක් විතර සහ බටර් ග්‍රෑම් 100. අපි දැන් බලමු කොහොමද මේ රයිස් එක හදාගන්නේ කියලා. මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට මම දාගන්නවා බටර් කෑල්ල. මේ විදිහට බටර් කෑල්ල දීවගෙන යනකොට ඒකට මම දාගන්නවා එළවලු තෙල් මේසෙන් 2-3ක් විතර. මේ විදිහට තෙල් ටික හොඳට රත් වෙගෙන යනකොට ඒකට මම දාගන්නවා ලුණු ටික. දැන් මේ ලුණු ටික ලා රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. දැන් ලුණු ටික අවශ්‍ය කරන බෙදලා තියෙනවා. දැන් මම මේ වැඩිපුර තියෙනවා තෙල් ටයිම් කරගන්න වෙන වාදනයකට. දැන් මම ආව බටර් කෑල්ල දාගන්නවා. දාගත් බටර් කෑල්ල මිල කරගත්ත පස්සේ ඊට මම දාන්න මුලින්ම අබෑට ටික. ඊළඟට මම දානවා එනසා කුරුදු පොතු සහ කරාම. ඊට මම දාගන්නවා ඊළඟට මම එකට දාගන්නවා සලාගත්තු සුදුසුම් ටික. දැන් මේ තේරෙන්නේ මේ විතර හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට තමයි මේ ලුණු ටික දාගන්න. දැන් මම ගත්ත බාස්මති බත් ටික දාගන්න. දැන් මේ විතර හොඳට කලවම් කරමු. දැන් මම බත් එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු කොහොමද මේ බත පිළිගන්නේ කියලා. මේ තියෙන මම හදාගත්තු අනියන් ඇන් ගාලික් රයිස් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට. ඉතාමත් ඉක්මනට සහ පහසුවෙන් මේ වගේ බතක් හදාගන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.